ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා එකතු වෙලා ඉන්නේ You Property YouTube channel එක සමග. ඉතින් මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ අද කඩවත ප්‍රදේශයෙන් සුපිරිම තට්ටු දෙකේ නිවසක්. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට පුළුවන් මගේ You Property YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේත් නිවාස ඉඩකඩම් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට පහළ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. මං ඔයාලට ඔයාලගේ ඉඩම නිවස ඔයගොල්ලන්ට නොමිලේම පළ කරලා දෙනවා. හරි. අපි බෙට කතා නැතුව බලමු නිවසේ තොරතුරු ටික තත්ත්වය කොහොමද කියලා. ඉතින් මේක පිහිටලා තියෙන කඩවත කිරිල්ලවල ප්‍රදේශයේ තට්ටු දෙකක නිවසක්. ඉතින් අංග සම්පූර්ණ නිවසක්, කිසිම දෙයක් කරන්න කිසිම වැඩක් කරන්න නැහැ. නිවස සියල්ල සම්පූර්ණව සකසලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි භූමි ප්‍රමාණය පර්චේස් 29ක් වෙනවා. ඉතින් මේකේ නිදන කාමර 3යි, ඒ වගේම සාලය, මුළුතැන්ගෙය, ඒ වගේම නාන කාමරය, ඒ වගේම කෑම කාමරය, ඒ වගේම බුදුන් වඳින කාමරය, වැරැන්ඩාව, මේ කියන්නා වූ නිවසේ තිබෙන සියලුම දේවල් මේ නිවසේ තියෙනවා. ඉතින් ජල නලය සහ ලින් ජලය දෙකම තියෙනවා. නුවර පාරටම තියෙන්නේ මීටර් 450යි. බස් යන ප්‍රධාන කාපට් පාරට මුහුණලා තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් මේකේ සම්පූර්ණම වටිනාකම වෙන්නේ කෝටි දෙකයි ලක්ෂ අනූවක්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් කතා බහ කරලා තව ටිකක් මිල අඩු කරගන්න. ඉතින් මං ඔයාලට ටෙලිෆෝන් නම්බරය මතක් කරන්නම් බිංදුවයි හතයි එකයි හැට අටයි අනූතුනයි හත්සිය අනූපහ. බිංදුවයි හතයි එකයි හැට අටයි අනූතුනයි හත්සිය අනූපහ. ඉතින් මේ ටෙලිෆෝන් නම්බරයට කතා කරලා ඔයගොල්ලන්ට පුළුවන්කම තියෙනවා ඔයාලගේ නිවස ලබා ගන්න. ඉතින් ඒ වගේම නිවස සම්බන්ධව විස්තර ලබා ගන්න. ඉතින් අපි බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන ඉතාමත්ම අලංකාරමත් නිවස. ඉතින් වඩිඹු ගහලා මේ හැම දෙයක්ම බොහොම ලස්සනට මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙනවා. ඉතින් පර්චේස් ගාන විශාල නිසා වත්තෙත් ලොකු ඉඩක් පවතිනවා. ඉතින් ඔයාලට ගිහිල්ලා බැලුවට පස්සේ තේරෙනවා මේ කොච්චර වටින නිවසක්ද කියලා. ඉතින් මේ විදිහට තමයි නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන් නිවසේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් වැඩි තොරතුරු අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන්කම තියෙනවා අර මුලින් සඳහන් කරපු ටෙලිෆෝන් නම්බරයට කතා කරලා විස්තර දැනගන්න. විස්තර දැනගෙන ඔයගොල්ලන්ට පුළුවන්කම තියෙනවා තව ගොඩක් මේ නිවසේ මිල අඩු කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති භෝග වර්ග, පොල් ගස් ඒවත් තියෙනවා. ඉතින් ඔයාලට ගිහිල්ලා තව වැඩි විස්තර බලන්න පුළුවන්. ඉතින් පාරට බස් යන පාරට මුහුණලා තමයි නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඉතාම වටින භූමි ප්‍රදේශයක්, වටිනා නිවසක්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මේ ටෙලිෆෝන් නම්බරයට කතා කරලා විස්තර දැනගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ගෙත් නිවාස ඉඩ කඩන් තියෙනවා නම් මට පහළ WhatsApp නම්බරයට යොමු කරන්න, මම නොමිලේ පළ කරලා දෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලෝ මගේ You Property YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.